සුබ දවසක්. අද අපි බලමු අපේ course outline එකේ first lesson එක MS Word. අපි මුලින්ම බලමු මේ toolbars. ඉස්සර නම් අපි මේ options වලට මේ menus වලට අපි කිව්වේ toolbars කියලා. නමුත් අපේ Office 365 version 2009 version එකෙන් උඩට ගියොත් අපි මේවට කියන්නේ tabs කියලා. මේ tabs මේ හැම tabs එකකටම තියෙනවා ribbons. එතකොට මේ ribbon එකේ groups තියෙනවා. මේ font paragraph කියන මේ groups. එතකොට මේ හැම group එකකටම තියෙනවා additional launch button එක. මේකට අපි කියනවා launch button කියලා. මේ font එකට අමතරව මේ font style එකේ අමතර දේවල් කරන්න පුළුවන් මේ launch button එක open කරගත්තොත්. ඊට අමතරව මේ උඩ තියෙනවා quick access toolbar. දැන් මම කලින් Excel lessons වල කියලා දීලා ඇති මේ quick access toolbars එකේ අපිට කොහොමද මේ options කැමති ඒවා ටික් කරලා තියාගන්න පුළුවන්. අපිට easy reference අපිට ඉක්මනටම open කරගන්න පුළුවන් මේ විදිහට අපිට අවශ්‍ය දේවල් ටික් කරලා තියාගත්තොත්. ඒ වගේම මේ අපේ default file name එක ඊට අමතරව මේ search menu එකේ අපිට අවශ්‍ය දේවල් search කරලා ගන්න පුළුවන්. අපිට example එකක් විදිහට columns break කියන එක display කරගන්න ඕන ඉක්මනටම මේ columns කියලා type කරත් ඇති. විදිහට column එක break කරනවා. දැන් අපිට columns break කියන එක හරි විදිහට බලා ගන්න ඕන. columns break කියලා type කරොත් එයා අහනවා මේ break කරන්න ඕනේ දෙකකටද තුනකට. ඒ වගේ. අපිට for example easy way of ෆයිල් එක ඉක්මනටම ඕපන් කරගන්න ඕන නම් අපිට ribbon එකේ places මේ විදිහට හොයන්න ඕනේ නැහැ. මෙතන search එකේ ගහුවම ඇති. ඊගාවට මේ bar එකට අපි කියනවා status bar කියලා. එතකොට මම මෙතන පොඩ්ඩක් zoom කරලා පෙන්නන්නම් document එක. අපිට මේ status bar එකේ right mouse click කරගත්තොත් මෙතන අපිට බලා ගන්න පුළුවන් ඔයාගේ customize the word එකේ අපිට අවශ්‍ය දේවල්. දැන් මෙතන page number එක display වෙලා තියෙනවා මෙතන 1 of 1 කියලා. ඒක display වෙන්න ඕන නැත්නම් ඔයාලා මේක untick කරන්න පුළුවන්. එතකොට ඒක නෑ. word count එක මෙතන තියෙන්නේ. ඔයාගේ මෙතන status bar එකේ මේ option එක customize status bar එකේ මේ option එක tick කරලා තියෙන නිසා. ඉතින් ඒ විදිහට අපිට අවශ්‍ය දේවල් page number එක අනිවාර්යෙන් අවශ්‍ය නිසා අපි ඒක tick කරගමු. ඒ වගේම word count එක අවශ්‍යයි. spelling and grammar අවශ්‍යයි. අපිට අවශ්‍ය දේවල් මේ විදිහට ටික් කරලා තියාගන්න පුළුවන් මේ status bar එකේ. ඊගාවට මේ තියෙන්නේ අපේ left and right margins. ඒතර මේ margins අපිට අඩු වැඩි කරගන්න පුළුවන් මෙන්න මේ paragraph කියන එකේ. home tab එකේ මේ paragraph කියලා option එකක් තියෙනවා. group එකක්. ඒක click කරගත්තොත් ඔයාලට පුළුවන් මෙතනින් left and right indentation අඩු වැඩි කරගන්න මේ විදිහට. හරි. ඊගාවට අපි බලමු මෙතන ෆයිල් එකේ දැන් මම කියවනේ මේ ෆයිල් නේම් එක අපි ඉස්සෙල්ලම බලමු creating and saving word documents. අපි ඉස්සෙල්ලම ෆයිල් එකක් create කරගත්තට පස්සේ save කරගන්න නම් මේ ෆයිල් එකේ save select කරගන්න ඕනේ. අපි save select කරගත්තම එයා අපි path එකක් නොදුන්නොත් එයා default තියාගත්ත මේ folder එකේ තමයි save වෙන්නේ. මම පෙන්නන්නම් ඒක තියෙන්නේ කොතනද කියලා. අපිට අවශ්‍ය path එක change කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන options වලට ගිහලා file menu එකේ මේ save කියන option එක click කරලා default local file location දැනට මගේ තියෙන්නේ මේ C කියන drive එකේ තමයි save කරගන්න. ඔයාලට මෙතන browse select කරගත්තොත් අපිට අවශ්‍ය path එක desktop එකේ තියාගන්න ඕන නම් desktop කියලා තියලා මෙන්න මේ folder එක ඇතුළට files automatically save වෙන්නේ කියලා click කරගන්න පුළුවන්. එතකොට ඔයාලට මේ drive එක open කරගත්තොත් මේක තමයි ඔයාගේ path එක. desktop එකේ තමයි automatically save වෙන්නේ. right ඒක okay. දැන් මෙතන path එක මම තියාගත්තා desktop එකේ save වෙන්නේ කියලා. ඊට අමතරව ඔයා file එක save කරගන්න අමතක වුණොත් එයා automatically save කරගන්නවා every 1 minute. ඔයාලට මේක සමහර මේ default message වල තියෙන පුළුවන් every 10 minutes කියලා ඔයාලට මේක අඩු වැඩි කරගන්න පුළුවන් අවශ්‍ය විදියට. ඒක ෆයිල් එක හදිසියවත් පව කට්ටයක් වුණොත් එයා automatically save කරලා තියෙන නිසා ඔයාලට ඒක reopen කරගන්න පුළුවන්. මම 1 minutes වලට තියාගන්නවා. okay. ඊගාට manage your workspace කියලා කියන්නේ ඔයාලට මෙතන හිතන්න මේ line එකේ spaces වැඩි නම් අපි මේ line
ටොපික්ස් ටික highlight කරගෙන gap එක අඩු කරගන්න ඕන නම් ඔයාලට ඒකත් කරන්න පුළුවන් මේ paragraph කියන එකෙන්. මේ මෙතන තියෙනවා icon එකක් line and paragraph spacing කියලා. මෙතනින් select කරලා මේ විදිහට අඩු වැඩි කරනවා 1.0 1.15 gap එක මීටත් වඩා අඩු කරගන්න ඕන නම් line spacing options වලට යන්න. ගිහිල්ලා මෙතන තියෙනවා spacing කියලා option එකක්. මෙතන after spacing එක 8 වල තියෙන නිසා තමයි මේ gap එක තියෙනවා. මේක 0 වලට තියාගන්න. තියලා මෙතන line spacing multiple නැතුව single තියාගෙන okay කරොත් ඔයාගේ document එකේ මේ between spaces නැති වෙනවා. ඊට අමතරව ඔයාට workspace එක manage කරගන්න පුළුවන් ඔයාට නම් හිතන්න example table එකක් create කරගන්න ඕන නම් අපි normally කරන්නේ insert menu එකේ තමයි ඒක තියෙන්නේ. එහෙම නැත්නම් ඔයා මෙතන table කියලා type කරත් ඇති. insert menu එකේ table මේ විදිහට ඔයාට table එකේ මට අවශ්‍ය නම් 2 columns 3 4 columns so 3 columns මේ විදිහට 4 rows down highlight කරලා අතේරියට පස්සේ ඔයාට දැන් මෙතන columns 3යි rows 4යි මේ විදිහට table එක create වෙනවා. අපි දැන් බලමු manage your workspace. මේ table එකේ ඔයගලන්ට පේනවා මේ work group එකේ මෙතන ඉඩ ප්‍රමාණය. මේ ඉඩ ප්‍රමාණය මෙතන ඔයගලන්ට අඩු කරගන්න ඕන නම් ඔයගලන්ට එක ක්‍රමයක් තමයි mouse point එක මේ board එක උඩින් තියාගත්තම left and right arrow keys දෙක මේ display වෙනවා. ඔයගලන්ට තියෙන left mouse එක click කරලා ওই විදිහට අඩු කරන්න පුළුවන්. ඒ විදිහට කරනවට වඩා ලේසි mouse එක මෙතන table එක ඇතුලේ තියාගත්තම ඔයාලට display වෙනවා අමතර tabs දෙකක්. table design and layout. ඒ කියන්නේ මේ table එකට කරන්න පුළුවන් දේවල් තමයි මේ දෙකේ තියෙන්නේ. layout එක select කරාට පස්සේ මෙතන auto fit කියන button එක ඔයාලගේ mouse pointer එක මෙතන තියා table එක ඇතුලේ තියාගෙන layout auto fit කියන option එකේ down arrow key select කරාට පස්සේ මෙතන තියෙන auto fit contents කියලා. ඒක click කරාම automatically වාගේ table එකට content එකට අවශ්‍ය විදිහට table එක adjust වෙනවා. ඒකෙන් ඔයාට formatting එක හරි විදිහට කරගන්න පුළුවන්. ඒ විදිහට workspace එක මේ වගේ example එකක් ගත්තොත් මේ table එක. ඔයගලන්ට පේනවා මේ table එක outline කියන වාගේ right margin එකනොත් එහාට ගිහිල්ලා තියෙනවා. එතකොට මම ගොඩක් වෙලාවට දැකලා දෙනවා. ඒක ඔයගලන් කරන්න පුරුදුලා තියෙන්නේ මේ විදිහට අඩු වැඩි කරගෙන fonts අඩු කරනවා, font style එක අඩු කරනවා, left right margin ඇදගෙන. එහෙම නෙමෙයි. ඔයගලන්ට අර විදිහට mouse pointer එක table එක ඇතුලේ තියාගෙන මෙතන layout එකේම auto fit කියන button එක ඇතුලේ තියෙනවා auto fit window කියලා. auto fit window කියන එක click කරගත්තට පස්සේ automatically වාගේ table එක හරි විදිහට adjust කරලා දෙනවා. right. ওই ටික තමයි අපිට manage කරගන්න පුළුවන් වාගේ workspace එකේ හැරමෑට කරගන්න. දැන් අපි බලමු අපේ අන්තිම topic එක preview and print documents. දැන් document එකක් ඔයා prepare කරලා ඉවරනාට පස්සේ ඊළඟ step එක අපේ word document එකේ alignments ඊගාට margins හරියද කියලා බලලා ඒ spaces adjust කරගත්තට පස්සේ අර document එක edit කරන්න options ටික දැන් ඔයාලට මේ word එකේ highlight කරන්න අවශ්‍ය තව එක step එකක් තමයි easy way ඉක්මනටම අපිට මේ line එක sentence එක highlight කරගන්න පුළුවන් මේ control එකත් එක්ක left mouse click කරාට පස්සේ ඔය විදිහට වාගේ full line එකම highlight වෙනවා control and left mouse click. කට ඔයගලන්ට ඕන නම් control C copy කරලා අවශ්‍ය තැනට paste කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාට හැමතිස්සෙම මේ word document එකේ enter කරද්දී අපි ඊළඟ topic එක ගත්තොත් topic E කියලා ගහලා මේ semicolon එක ගාවට යන නම් mouse මෙතන space bar එකේ space bar එක ඔබන්න අවශ්‍ය නැහැ. ඔයාට හරිය විදිහට tab align කරන්න නම් මේ keyboard එකේ tab එක press කරන්න. ඔය විදිහට. එතකොට outline ටික හරි විදිහට එනවා. sample. ඔය විදිහට ඔයාලට adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ press enter ඊළඟ topic එක ගත්තොත් topic F ඔය විදිහට tab එක use කරන්න පුරුදු වෙන්න. එතකොට මේ outline එක වලට පේනවා හරි විදිහට align වෙලා තියෙනවා. දැන් අපිට මේ table එකේ content එක අයින් කරගන්න අවශ්‍ය නම් මට පුළුවන් එකපාර මේක highlight කරගෙන
control left click කරලා delete කරන්න. ඔය විදිහට. දැන් අපි මේක preview එකක් ගත්තොත් file menu එකේ print කියලා option එකක් තියෙනවා. print එක select කරගත්තට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් preview එක මේ විදිහට. මම පොඩ්ඩක් zoom කරලා පෙන්නන්න මේ විදිහට. මේ තියෙනවා වගේ preview print out එක ගන්න ඉස්සෙල්ලා document එකේ මැද workspace එක adjust කරගන්න පුළුවන්. ආපහු සරයක් main window එකට ගිහිල්ලා මේ gap එක delete කරගන්න පුළුවන්. දැන් මේ hidden characters වාට බලා ගන්න පුළුවන්. paper එක adjust කරගන්න ඉස්සෙල්ලා මේ home menu එකේ තියෙනවා show hide button එක කියලා එකක්. මේකෙන් අපිට කරන්නේ invisible characters on කරගන්න එක. මේකට සමහර අය කියනවා pilcrow button කියලා. මේ show hide button එක on කරොත් මේ button එකට අපි කියන්නේ enter key. අපි enter key එක press කරන වාරයක් ගන්න මේ විදියට display වෙන්නේ enter key එක. erase කරගන්න මේ විදියට අපිට අවශ්‍ය නැත්නම් space එක erase කරගන්න පුළුවන්. මේ table එක ඇතුලේ display වෙන්නේ මේ table එකට relate වෙන icon එක. මේ table icon එක click කරාට පස්සේ දැන් ඊට අමතරව පිටිපස්සට ගියොත් ඔයාලට පේනවා මේ space enter key එක press කරලා තියෙනවාට මේ enter keys ටික delete කරගන්න පුළුවන් මේ විදියට. ඊළඟ table එක adjust කරලා පොඩ්ඩක් උඩට ගන්නන්න. මෙන්න මේ විදියට අපිට අවශ්‍ය විදිහට page එක adjust කරගත්තට පස්සේ ආපහු මේ show hide button එක අයින් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේ විදිහට adjust කරගන්නේ අපි සමහර වෙලාවට කොච්චර delete key එක press කරත් මේක උඩට එන්නේ නැත්තම් සමහර අවස්ථාවලදී ඔයාට මේ button එක press කරගන්න පුළුවන්. අපි බලමු preview එකේ file print set කරලා print එක click කරාට පස්සේ ඔයාලට පේනවා වගේ preview එක. මෙතන preview එකේදී මේ විදියට බලා ගන්න පුළුවන් ඔයාගේ file එක. ඊපස්සේ print properties ගියාට පස්සේ ඔයාට අවශ්‍ය paper එක select කරගන්න පුළුවන් portrait වේද landscape වේද orientation එක change කරගන්න ඕනේ කියලා දීලා okay කරලා අර මේ page setup එකට ගියොත් තව adjust කරගන්න පුළුවන් top margin එක left margin එක ඒ විදිහට okay කරගෙන දැන් ඔයාට මේ print මේ current page එක විතරක් ගන්න අවශ්‍ය නැහැ. මෙතන print ඔයාට තව ඉත තියෙනවා නම් pages 2 3 4 up to 5 ඔයාට මේ first page එක විතරක් select කරගන්න අවශ්‍ය නැහැ. ඒක mouse point එක මෙතන first window එකේ mouse point එක තියාගෙන current document එක. එහෙම නැත්නම් ඔයාට එහෙම යන්න අවශ්‍ය නැහැ. මේ print එකේ මෙතන settings වලට ගියාම print current page කියන එක ටික් කරලා මෙතන print button එක ගිහුවාට පස්සේ ඔයාට මේ document එක විතරක් ගන්න පුළුවන්. දැන් preview එකේ තියෙනවා. ඊට අර copies ප්‍රමාණය මෙතනින් adjust කරගන්න පුළුවන්. මේකෙන් copies දෙකක්ද තුනක්ද අවශ්‍ය කෙනෙක්. ඉතින් අද lesson එකට අවශ්‍ය contents ටික තමයි සාකච්ඡා කරේ. අපි නැවත හමු වෙමු MS Word ඊළඟ chapter එක තුලින්.